ආයිබෝවන් යාළුවනේ කැමලෑස්තේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද කොච්චි සම්බෝලයක් හදාගන්නේ කියලා. මම නම් අද මඤ්ඤොක්ක තම්බල ඒකත් එක්ක තමයි කොච්චි සම්බෝලේ කන්නේ. අපි බලමු මේ මොනවාද අවශ්‍ය දේවල් කියලා. අපිට ඕන වෙනවා පොල්, කොච්චි, රතු ලුණු ගෙඩි කිහිපයක්, සුදු ලුණු ගෙඩි දෙකක් මම අරන් තියෙනවා. ලුණු, ගම්බිරිස් සැර ටිකක්. මම තව අපේ වත්තේ තිබ්බ ගහකින් තමයි මේ මඤ්ඤොක්කලේ ගලවගෙන ආවේ. මේක තමයි තම්බන්නේ. මේ තම්බලා මේ හදන කොච්චි සම්බෝලෙත් එක තමයි මම අද කන්නේ. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මේ මම සුද්ධ කරලා කපලා සුද්ධ කරලා ඔක්කොම කරලා මේ දැන් ලිපේ තියලා තියෙන මඤ්ඤොක්ක එක. දැන් අපි කොච්චි සම්බෝලේ හදාගන්න කලින් මම මඤ්ඤොක්කලේ සුද්ධ කරලා තැම්බෙන්න තිබ්බා. අපි දැන් බලමු කොහොමද කොච්චි සම්බෝලේ හදාගන්නේ කියලා. මම මේ ගලේ තමයි අඹරන්නේ. මම දැන් මේ ගල හොඳට හොදලා තියෙන්නේ. දැන් මේකට අපි මේ කොච්චි ටික දාගමු මේ ගලට. ඔයාලා සැරට කනවා නම් කොච්චි ටිකක් වැඩියෙන් දාගන්න. මම අපේ ගෙදර ටික සැරට කනවා. මම කොච්චිත් දාගන්න. ගම්බිරිස් ටිකකුත් දාගන්න. ගම්බිරිස් ටික. ඒ වගේම ලුණුත් දාලා මේක දැන් අඹර ගන්න ඕන. ලුණු ටිකකුත් දාලා දැන් මේක අඹර ගමු. මේ විදිහට අඹර ගත්තට පස්සේ අපි මේකට සුදු ලුණු ගෙඩි 6ක් විතර මම අරන් තියෙනවා. ඒක දාගන්න මෙහෙම. ඔයාලට ලුණු ගොඩක් දානවා නම් ඒ ටිකක් දාගන්න. මම දාගත්තා. දැන් ආයේ මේක අඹර ගමු ඊට පස්සේ අපි. මට ඔයාලට කියන්න බැරිනවා මම කරපිංච ටිකකුත් දානවා. මං කැමති ඊයේ රසට. ඒකයි දාන්නේ. ඔයාලා කැමති නම් දාන්න. නොදැම්ම කියලා ප්‍රශ්නයක් නැහැ. පොල් ටික ටික දාලා දැන් මේක අඹර ගමු අපි. මේ තියෙන්නේ අපි හදාගත්තු කොච්චි සම්බෝල එක. හරිම රසයි මේක. සැරයි. සැරට තමයි රස එක. මේ තියෙන්නේ මඤ්ඤොක්ක එක. මම අද කන්නේ මඤ්ඤොක්කයි කොච්චි සම්බෝලයි. හරිම රසයි. ඕගොල්ලෝ මේ කොච්චි සම්බෝල එක හදලා බලන්නකෝ. ඔයාලා හදලා බලුවොත් හැමදාම හදනවා. ඒ තරම්ම රසයි. ඒ වගේම ඔයාලා හදලා බලලා මගේ Facebook page එකට ඕගොල්ලෝ හදන ඒ වගේ ෆොටෝ දාන්න. මම ඒවා බලනවා. ඒ වගේම ඕගොල්ලන්ට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් හැමක් හදාගද්දි මගේ Facebook page එකට කමෙන්ට් එකක් දාන්න. එතකොට මම ඕගොල්ලන්ට ඒවට රිප්ලයි කරන්නම්. ඒ වගේම අලුත් යාළුවෝ අපිත් එක්ක එකතු වෙලා ඉන්නවනම් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අදට මම ඕගොල්ලන්ගෙන් සමු ගන්නවා. නැවත මේ වගේ රසමරස වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.